ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ DP Kids අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමදෙනාටම සුබ දවසක්. අපි අද හදන්නේ මෙන්න මේ ඌරු පැංචව. ලස්සනයිද? ඉක්මනට ගන්න කොලයක් අපි හදලා බලමු. මේක හදන එක හරිම ලේසි. 4 කොලයක් ගන්න, කැමති පාටකින් ගන්න. අපි මේක හදමු. ඉස්සෙල්ලාම මේ කොලේ මෙන්න මෙහෙම තියාගෙන අපේ දුවලා පුතාලා දන්නවා දැන් කිරිබත් කැටයක හැඩයක් එන විදිහට තියාගෙන පරෙස්සමෙන් මේ කොලේ හොල්ලන්න නැතුව පරෙස්සමෙන් මෙන්න මෙහෙම නමලා හිමීහිට මෙතන නැමුම් පාරක් හදාගමු. ආපහු එක දිග ඇරලා අනිත් පැත්තටත් මෙන්න පරෙස්සමෙන් නමමු. නමලා පරෙස්සමෙන් මෙන්න මෙතනත් මෙහෙම නැමුම් පාර හදාගන්න. ඊට පස්සේ මේ එක රේඛාවක් අරගෙන එක ධාරයක් අරගෙන මෙන්න මේ කෙලවර මෙන්න මේ මැදට මෙහෙම නමන්න ඕනේ. ඒත් කොටත් අපි හිමීහිට මෙතන මැදින් තියලා ඊට පස්සේ තමයි අපි මෙතන ධාරේ තද කරගන්නේ. මේ පැත්තත් එහෙමයි. මෙහෙම ලං කරා මෙහෙම ධාරේ තද කරගත්තා. ඊට පස්සේ අපි මේ කෙලවරට නමන්න ඕනේ. හරි පරිස්සමෙන් නමමු. ඒ කියන්නේ අපි වම් අතින් මෙහෙම තද කරගමු. ඊට පස්සේ මුළු මේ කෑල්ලම අල්ලලා මෙතන තියෙන ධාරයෙන් අපි මේක මෙහෙම හිමිහිට නමමු. එක හැම සැරේම එක අතකින් කොලේ තද කරගන්න. එතකොට එහෙම වෙන්නේ නැහැ. මෙන්න මෙහෙම ගාන්න තියාගත්තට පස්සේ තවත් වම් අතින් එහෙම තද කරගෙන ඊට පස්සේ මෙහෙම නමන්න. හරි. දැන් ඔන්න අපි ඊළඟට මේ ඌරු පැංචගේ කට හරිය හදාගන්න හදන්නේ. එතකොටත් අපි මෙතන මේ කෙළවරේ තියෙන කොළ දෙකම උඩට නමන්න ඕනේ. අපි වම් අතින් මෙහෙම තද කරගෙන අනිත් අතින් හිමිහිට මේ කෑල්ල අරගෙන දෙකම මෙන්න මේ ධාරේ උඩින් මෙන්න මෙහෙම උඩට නමනවා. අපි කැමති විදිහට කටේ ප්‍රමාණය හදන්න පුළුවන්. මම තව චුට්ටක් ලොකු කරන්න ඕනේ කියලා හිතුවා. කොට මෙන්න මෙහෙම තියලා ඉවර වෙලා තමයි තද කරන්නේ. ඊට පස්සේ මෙතන ත්‍රිකෝණ දෙකක් තියෙනවනේ. දෙකෙන් එකක් එළියේ තියෙන එක විතරක් අරගෙන පොඩි ත්‍රිකෝණයක් හදනවා. ආයේ මෙන්න මෙහෙම පල්ලෙහාට නමලා. ඔන්න දැන් ඊළඟට අපි කන් දෙක හදන්නයි යන්නේ. එතකොට හදන්නේ මෙන්න මේ කෙලවර ආයෙත් අපි පොඩි ත්‍රිකෝණයක් එන විදිහට මෙහෙම නමලා තද කරනවා. මේ පැත්තත් එහෙමයි පොඩි ත්‍රිකෝණයක් එන විදිහට මෙහෙම නමලා මෙන්න මෙහෙම නමලා මෙහෙම තද කරනවා. දැන් අපි ලස්සනට S2ක් ඇඳගමු. යත් ඇඳගමු. ඇඳලා ඉවරයි. මේ බලන්න. ලස්සනයිද? හරිම ලේසි නේද? අපේ චූටි දූල පුතාලටත් මේක හදාගන්න පුළුවන් නේද? ඔව් අම්මලා තාත්තාලා පොඩ්ඩක් උදව් කරන්න. කොලයක් කපලා දෙන්න. රෝස පාටම වෙන්න ඕනේ නැහැ. ඕනෙම පාට කොලයකින් හදලා බලන්න. හරිම ලස්සනයි. ඉතින් අපි මේ වගේ නිර්මාණ ආයෙත් කරමු. ගිහිල්ලා එන්නම්. ආයිබෝවන්.